එවැගේම නියෝජ්‍ය පොලිස්පතිතුමාන්ට ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීතුමාන්ට පොලිස් පෙර ගමන් රථය සහ පෙර ගමන් යතුරුපැදි දෙකට එවැගේම සහකාර පොලිස් අධිකාරීතුමාන්ට එවැගේම ස්ථානාධිපතිතුමා මොරටුව මොරටු මුල්ල අතිරේක නිලධාරීන් යුදව පෙරහැරේ ආරක්ෂාව තහවුරු කර දීම සම්බන්ධයෙන් එවැගේම විශේෂ රථවාහන සරසවා ක්‍රියාත්මක කර අද දවස පුරාවටම එවැගේම පොලිසියේ නිලධාරීන් 300කට අධික පිරිසක් මේ මොහොතේදී රැඳී සිටියා එවැගේම අද උදෑසන සිටම ආරක්ෂාව සම්බන්ධයෙන් මේ පොලිස් නිලධාරීන් 300කට අධික පිරිසක් අද විහාරස්ථානයේ ඇතුළු මහා මාර්ගවල ආරක්ෂාව සම්බන්ධයෙන් රැඳී සිටියා එවැගේම ගුවන් හමුදා විශේෂ කාර්ය බලකායටත් අපි මේ මොහොතේදී ස්තුතිය පුද කරන්න ඕනේ මොකද ඔවුන් අද දවස පුරාවටම ආරක්ෂාව සම්බන්ධයෙන් විහාරස්ථානයේ මෙන්ම මාර්ග දෙපස ආරක්ෂාව ගැන ඔවුන් තහවුරු කරා ඒ වගේම පොලිස් නිලසුනකයන් විසින් අද සවස් යාමේදී මාර්ගයේ ආරක්ෂාකාරීව තිබෙනවාද යන්න ඔවුන් අද පොලිස් නිලසුනකයන් දමා ආරක්ෂාව තහවුරු කරා ඔව පෙරහැර ගමන් කරන්නට සියලු දේ සූදානම්ද යන්න සහ පෙරහැරේ සියලු කටයුතු සාර්ථක වන්න සහ පෙරහැරේ කිසිදු බාධාකින් තොරව ගමන් කරන්න පොලිස් නිලසුනකයන් අපිට සහයෝගය ලබා දුන්නා. එවැගේම තමයි පෙරහැර සම්බන්ධයෙන් අපේ අනුග්‍රහක භවතුන් කිහිප දෙනෙක් එන්නෝ එම අනුග්‍රහක භවතුන් මේ ගෞරවයෙන් යුතුව විටින් විට මතක් කරන්න ඕනේ. නිල මාධ්‍ය අනුග්‍රහය හිරු මාධ්‍ය ජාලය හිරු ටීවී හිරු FM ABC මාධ්‍ය ජාලය එවැගේම නිලකිරි සැපයුම් කරු ලක්ෂ්මී ආයතනය එවැගේම නිල රෙදිපිලි සැපයුම් කරු රෝති ස්ටයිල් ආයතනය එවැගේම නිල යන්ත්‍රෝපකරණ සැපයුම් කරු ජෙට් හෝල්ඩින් ආයතනය නිල කැටි ආහාර සැපයුම් කරු ප්‍රේමාස්ටලා ආයතනය එවැගේම නිලක්ෂණ නිල රක්ෂණ සහකරු අපිකෝ ඉන්සූරන්ස් අපි මතක් කරන්න ඕනේ ඔබට මතක් කර මේ අනුග්‍රහක භවතුන් අපි විශේෂ මතක් කරන්න ඕනේ පෙරහැර මංගල්‍යයට ඔවුන්ගේ විශේෂ අනුග්‍රහයක් අපට ලබා දුන්නා අද දවස පුරාවටම මලින්ද මං ඔබව සම්බන්ධ කරන්න සුදානම් ඔය ස්ථානයේ මං හිතන්නේ නර්තනාංග පැමිණෙමින් තිබෙනවා ඔබ ස්ථානයට ඔව් මේ වෙන විට සලුපාලිය නර්තනය තමයි අප ඉදිරියෙන් ගමන් කරන්නේ මේදී මතක් කරන්නට අවශ්‍යයි ඊතාමාත්ම දර්ශනීය ආකාරයට මේ නර්තන ශිල්පී නර්තනය හැඩගැටෙන තිබෙන බව